පෙන්නේ නැති ප්‍රේම සම්බන්ධතා පැවැත්වීම විශේෂයෙන්ම පාසල් ශිෂ්‍ය ශිෂ්‍යාවන්. දැන් මගේ අත්දැකීම තියෙන්නේ වැඩිපුරම මේක කරන්නේ O level ළමයි. වයස කාණ්ඩේ. O level විභාගයේ ඉන්න ළමයි තමයි මට වැඩිපුරම හම්බෙන්නේ. අනිත් එක මේගොල්ලන්ගේ සුවිශේෂී ලක්ෂණයක් තියෙනවා මේගොල්ලෝ කිසිම බරපතලකමක් නැතුව තමයි මේ සම්බන්ධකම් පවත්වන්නේ. ඉතින් මේවට අවශ්‍ය තාක්ෂණික උපකරණ සෙල්ෆෝන් සිම් කාඩ් මේවා ඔක්කොම තියෙනවා. අපි ඉස්කෝලේ චෙක් කරොත් මේවා හැම අස්සකම තියෙන. ළමයි කොහොමරි මේවා ගේනවා. ගෙනහල්ලා මේ යුද්ධේ පටන් ගන්නවා. එතකොට ඉස්කෝලේ විදුහල්පතිවරු ටීචර්ස්ලා දෙමව්පියෝ මේකට ලොකු සටනක් කරනවා මේවෙන් මුදවන්න. හැබැයි ළමයි මේකට ඊටාම තදින් මේවා කරනවා. මේවා කරනවා අනිත් එක ළමයි ඒ වැඩි තද තීරණ ගන්න. දැන් මට සමහර ළමයි හම්බෙලා තිනවා සමහර අය කෙලින්ම මේ කියන්නේ විවාහ වෙන්න කියලා හිතාගෙන පැනලා යනවා. එහෙම ළමයි ඉන්නවා මට හම්බෙලා O level පන්ති වල. ඉතින් මේ වගේ ගැටලු විශාල වශයෙන් දැන් ගෙවල් වල එනවා. ඊළඟට අපේ පුතාට කිසිම දෙයක් කියන්න බෑ හරියට තරහ යනවා. දැන් ළමයින්ට හරියට තරහ යනවා කියන එකත් ගෙවල් වල තියෙන ලොකුම ප්‍රශ්නයක්. ඒ නිසා දැන් ගෙවල් වල අම්මලා හරි බයයි ළමයින්ට අවවාද කරන්න කියලා දෙන්න. මොකද ටක් ගාලා ළමයට තරහ යනවා. ඒතකොට සමහර ළමයි මගේ අත්දැකීම තමයි ගෙදර මුළු ගෙදරම තමන්ගේ ග්‍රහණයට අහු කරන් ඉන්නේ. එයාගේ අනසකට පතුරවනවා මදුරු කොයිල් කාලා පෙනඩෝල් බීලා. හරි දැන් මට මේ දවස්වල මම ළමයි කීප දෙනෙක් බලනවා තමන්ගේ මුළු අනසකම ගෙදර පතුරවගෙන ඉන්නවා. තමන්ට ඕන දේ කරගන්න අර වගේ තර්ජන කරන අතින් පයින් ගහලා නෙවෙයි. සමහර කීප දෙනෙක් හම්බෙලා තිනවා අතින් පයින් ගහලා බැනලා බඩු පොලේ ගහලා දොරවල් කඩලා එහෙම ඉන්න ළමයිනුත් ඉන්නවා. නමුත් වැඩිතරම කරන්නේ ළමයි කන් නැතුව ඉන්නවා. පෙනඩෝල් ගහනවා සීඩී නසා ගැනීමට ප්‍රාර්ථනා කරනවා. ඒ කියන්නේ අර තමන්ගෙම මේ ප්‍රතිචාර දක්වනවා. තමන්ගේ මතයට දෙමව්පියෝ නම්ම ගන්න. ඒතර මේවා නිසා ඇති වෙන ගැටුම් ගෙවල් වල හරියට තියෙනවා. ඊළඟට අපේ දූ ටීවී බලන අතර පාඩම් කරන්නේ. දැන් ගොඩක් ළමයි අද මම හිතනවා අද අපි channel බැලුවොත් මේවා ටෙලි නාට්‍ය අරවා මේවා ළමයින්ව ආකර්ෂණය කරගැනීමේ වැඩසටහන් ගොඩක් තියෙනවා ඉතින්. ඒතර දැන් ටීවී එකට ළමයා යනවා. ඒතර ළමයන්ට වෙන්නේ මම හිතනවා මේක ටික දවසක් බලනකොට අර මොලේ යම් සංසිද්ධීන් සිද්ධ වෙලා ළමයි මේවට අබ්බැහි වෙනවා. අබ්බැහි වෙන චර්යාවක තියෙන ලක්ෂණ තමයි අවවාද කරා කිව්වට අබ්බැහි වීම නවත්තන්න බෑ යාට. තියායකට දිගට අබ්බැහි වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒවා ඒ කරන අය ඊටාම ලස්සනට මේවා සැලසුම් කරලා තියෙනවා. ඒවා ළමයින්ව ආකර්ෂණය කරලා ගන්න, ඒගොල්ලන්ට ගැළපෙන විලාසිත ඇඳුම් කොණ්ඩ පැටර්න් මේවා ඇතුලේ දාලා ලස්සනට ආකර්ෂණීය විදිහට ළමයින්ව මේකට හසුරුවලා ගන්නවා. ඊළඟට දැන් අපේ පුතා පිටින් කෑම කන්න පිටුලා ගෙදර හදන මොකුත් කන්නේ. දැන් ළමයින්ගේ විශාල මේ වැරදි කෑම පුරුදු හරියට තියෙනවා. මම හිතනවා ඒකත් ඔය මාධ්‍යයෙන්ම කරපු දෙයක්. දැන් අපි පොඩි කාලේ මට මතකයි අපිට තිබුණේ බොහොම සරල කෑමනේ. මට මතකයි ඔය පැණි රස කියලා තිබුණා බුල්ටෝ කියලා එකක් තිබුණා. ඊළඟට ඔය මං හිතනවා ඔය පොඩි ඔය නාරම්බික් කියලා පොඩි සීනි බෝල වගේ පොඩි කෑම දෙක තුනයි තිබුණේ. හැබැයි දැන් එහෙම නෙමෙයි ළමයින්ට විශාල විදිහේ කෑම මේ එළියේ තියෙනවා. මේවා ගොඩක් අධික සීනි අඩංගු කෑම. ඒතර සීනි කෑම වලට පුරුදු වෙච්ච මිනිහා අතාරින්නේ නැහැ ලේසි. හරිද? මම හිතනවා මේ ළමයින්ට මම හිතනවා ඊටාම ඉක්මනින් දීවැඩියා වෙන ප්‍රවණතාවය මේ වැරදි කෑම පුරුදු නිසා හිතුවා. ඉතින් මේ කෑම පුරුද්දක ලක්ෂණය තමයි පුරුද්දක් ඇති වුණාට පස්සේ ඒක දැනුවත් කරලා නතර ගන්න බෑ. ඒකයි මේ පුරුද්දක තියෙන සුවිශේෂී මනෝවිද්‍යාත්මක ලක්ෂණය. ඒතර මෙතන වැදගත් දේ තමයි පුරුදු ඇති නොවන පරිදි කොහොමද ළමයාව හසුරුවගන්නේ කියන එක. ළමයි පුරුදු හදා ගන්නවා. සමහර ළමයි කාලා වතුර බොන්නේ නැති පුරුදු තියෙනවා. සමහර ළමයි දිගටම පැණි රස කනවා. සමහර ළමයි දිගටම මේ පේස්ටි වර්ග කන්න පුරුදු වෙලා තියෙනවා. අනිත් එක ඒ ළමයි සමහරව මේවා අගේ කරන්න පටන් ගන්න තියෙනවා. දැන් සමහර ඔය ආයතන වලට ගිහිල්ලා ඒ වැය තියෙන කෑම කණේක ලොකු අගයක් දක්වන වැඩක් හැටියට ළමයි අතර මේ අපි කියන උපසංස්කෘතිය. දැන් මේ මාධ්‍ය කරපු ඊළඟ ලක්ෂණ තමයි උපසංස්කෘතියෙන් ඇති කරලා තියෙනවා. මේ එක බීම වර්ග ගැන උපසංස්කෘතිය, එක පිටි වර්ග ගැන උපසංස්කෘතිය, මද්ද්‍රව්‍ය පාවිච්චි පිළිබඳ උපසංස්කෘතිය. ඉතින් මේ ළමයි මේවට ගොදුරු වෙලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ මෙහෙම මේව පටන් ගන්නවා ඒ කෑම කන්න. ඉතින් මේවල් දෙමව්පියන්ට තේරෙන්නේ නැහැ මේකේ මොකද්ද අග මුල මුකුත් තේරෙන්නේ නැහැ. දෙමව්පියෝයි දරුවෝයි යුද්ධේ. ඒක තමයි දැන් මේ තියෙන අර්බුදේ. ඊළඟට අපේ මහත්තයා ඉස්සර වගේ නෙමෙයි අපිත් එක්ක කතා කරන්නේ නැහැ කියන එක. මට මේක මේ පවුල් වල ගොඩාක් කාන්තාවන්ගේ තියෙන ප්‍රශ්නේ. මම මතකයි මේ දැන් අර කසාද බඳින්න කලින් නම් ඔබ ගැනමයි කියලා එකක් තිබුණා.
කසාද බැන්දන පස්සේ ග්‍රාහකයා සම්බන්ධ කරන්න බෑ කියලා අවුරුදු 8කට පස්සේ. ඉතින් මෙන්න මේ වගේ ඔය සමහර SMS පණිවිඩات එවලා තිබුණා ඔය විවාහයේ තියෙන ඔය මහත්ය සහ නෝන අතර තියෙන සම්බන්ධතාවය. මේකෙත් සුවිශේෂී ලක්ෂණය තමයි දැන් විවාහයට පෙර මේගොල්ලෝ හරිම යාළුයි. සෙල්ෆෝන් වලින් කතා කරනවා, පැය ගණන් කතා කරනවා. මම හිතන්නේ සෙල්ෆෝන් බිල් එනවා 5000 10000 එන්නේ. කසාද බඳින්න කලින්. හැබැයි කසාද මැදලා අවුරුද්දෙන් අවුරුද්ද මොකද වෙන්නේ? මේ කතාව අඩු වෙනවා. අඩු වෙලා හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් නිකන් අර අපි ඔෆිස් එකක වගේ. හාල් නැහැ, පොල් නැහැ. මේ ලයිට් බිල ගෙවුවද? ඔය එච්චරයි. ඊට පස්සේ නතර කරනවා කතාව. ඒත් මේක විශාල වශයෙන් දැනෙනවා මිනිස්සුන්ට. මේ දෙන්න අතර කතා බහ අඩු වෙන එක. මම හිතනවා මේ සබඳියාව නැතිවීමේම ගැටලු. ඊළඟට දැන් මහත්තයා නිතරම කියන අපේ නෝනට ඉස්සර වගේම හරියට තරහ යනවා දැන්. හරියට කේත් යනවා ගෙදර. කිසිම දෙයක් එයාට කියන්න බෑ ડોක්ටර්. හැම වෙලේම තරහ ගිහිල්ලා ඉන්නේ. කතා කරන්න බෑ ළමයින්ට එයාට කතා කරන්න බෑ. හැම වෙලේම තරහෙන් ඇවිස්සලා ඉන්නේ. තේරෙන්නේ නැහැ මොකද මෙයාට වෙලා තින්නේ කියන ප්‍රශ්නේ හරියට කතා කරනවා. ඒත් අපේ ගෙදර කට්ටිය එකට දෙන කතා කරන්න වෙලාවක් නැහැ කියනවා. අර ඔබතුමා ඉස්සෙල්ලා සඳහන් කරපු අර්බුදය. මොකද දැන් ගොඩාක් දෙමව්පියෝ විශාල වශයෙන් මේ රැකියාවල තිබෙන අර්බුද සහ ඒවැය තියෙන ප්‍රශ්න නිසා විශාල වශයෙන් ගෙදරින් පිට ඉන්නේ. ඊළඟට දැන් අපේ සමාජයේ තියෙන අනික් ලක්ෂණය තමයි ඉස්සර අපි පොඩි කාලේ නම් අම්මලා තාත්තලා හිටියත් නැතත් අපි කොහොමද ගෙදර හිටියේ නැහැ. අපි කරේ ඔය ගවැල් වල, ගංගා වල නාමින්, ගමේ ඇවිදිමින්, කොල් යාළුවොත් එක්ක බෝල ගහමින් අපේ ළමා කාලය කියන්නේ පරිසරයේ සමග ඊටාම ලස්සනට ගැටෙමින් සහ පරිසරයේ සමග ඊටාම ලස්සන සම්බන්ධතාවයක් එක්කනේ අපේ පෞරුෂය වැඩුණේ. වැඩි කාලයක් නිවසෙන් පිට තමයි අපි හැදුනේ. එතකොට අපිට ওই ටීවී ඇබ්බැහි වෙන්න අනිත් එක අපේ කාලේ ටීවී තිබුණෙත් නෑ. ඒවට ඇබ්බැහි වෙන්න දැන් අද වෙලා තියෙන දෙමව්පියන්ට විශාල වශයෙන් මේ අනික් මිනිසුන් අවිශ්වාසයි. මේ ළමයා නරක වෙයි එළියට දැම්මොත්, අල්ලපු ගෙදෙට්ට ගියොත් නරක වෙයි, අර යාළුවා ආශ්‍රය කරොත් නරක වෙයි, මේ යාළුවා හොඳ නෑ, මෙයා හොඳ නෑ, සෙල්ලම් පිටින් වලට ගිහිල්ලා දැම්මොත් නරක වෙයි. මෙන්න මේ විවිධ මතවාද නිසා දෙමව්පියෝ විසින් දරුවෝ ගේ ඇතුලේ දාගෙන හදාගන්න ක්‍රමයක් තමයි තියෙන්නේ. ඒතර දරුවා ගේ ඇස් ඉන්නකොට එයාට තියෙන ලොකුම වැඩේ තමයි කම්පියුටර් එකයි ටීවී එකයි. මං හිතනවා අර යාළුවට වැඩි හානිකර තොරතුරු ඒකෙන් යනවා. සමහර විට ගමේ සෙල්ලම් කරන්න ගියා නම් එච්චරම හානියක් නොවෙන්න පුළුවන්. නමුත් දෙමව්පියන්ගේ මේ වැරදි විශ්වාස මම හිතනවා මේකට බලපානවා. ඉතින් ඒ නිසා අවසානයේ මේ කට්ටිය කතා කරන්නේ නැහැ දැන්. ගෙදර කතා කරන්නේ නැහැ. දෙමව්පියෝ එන්නේ රැහැ වෙලා. ඊළඟට ටික දවසක් දැන් මගේ අත්දැකීම තමයි සබෙදියාව විදිච්ච ගමන් කතා කරන්නේ නැහැ. අනිත් එක කතා නොකර දැන් උදාහරණයක් දැන් අපි 4 දෙනෙක් ඉන්න තැනක අපිට කතා කරන්න නැතුව ඉන්නම බෑ. හැබැයි දැන් ගෙදරක කතා නොකර ඕන තරම් ඉන්න පුළුවන්. මොකද ඒකට අවශ්‍ය කෑලි තියෙනවා ගෙදර. SMS තියෙනවා, ෆෝන් වලට කෑල්ලක් ගහගෙන සින්දු අහන්න පුළුවන්, ටීවී බලන්න පුළුවන්, ඉන්ටර්නෙට් තියෙනවා, සෙල්ෆෝන් තියෙනවා. මේ මොකද බාහිර පරිසරයත් එක්ක අපිට සම්බන්ධ වෙලා ඕන තරම් මේ අපිට තනිකම මගා ගන්න ක්‍රම තියෙනවා. එන අර හුදකලාවට අවශ්‍ය පසුබිම හදලා තියෙනවා. ඒ නිසා දැන් මට පේන්නේ සමාජයේ වේගෙන් අපගමනය වෙනවා. අපි ගෙදර එකිනෙකාට කතා නොකර අර බාහිර දේවල් සමග සම්බන්ධ වෙලා එළියට යන්නේ. දැන් මගේ අත්දැකීම තමයි සමහර ළමයින්ට කතා කරන්නවත් බෑ කැමරට. ඒ තරම් තරහ යනවා. මොකද එයා සෙල්ෆෝන් එකෙන් කෑලි දෙකක් කනේ ගහගෙන මොකද්ද කර කර ඉන්නේ. අම්මා කියලා කතා කරොත් පුතා කණ්ඩෙන්න කියලා සෙල්ෆෝන් පොලේ ගහපු ළමයි මම දැකලා තියෙනවා. ඒ තරම් ළමයි තරහ යනවා. මොකද ඒගොල්ලෝ දැන් අපිත් එක්ක සම්බන්ධයක් නැහැ. ඒගොල්ලෝ සම්බන්ධ වෙලා තින්නේ ඉන්ටර්නෙට්, Facebook. ඒවේ තමයි ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. දැන් අපි කාර් එකකට නැග්ගත් කාර් එකෙත් අපිව ටක් ගාලා සම්බන්ධ කරනවා. අපි මේ ප්‍රයිවට් බස් එකකට නැග්ගොත් බස් එකෙත් මොකක් හරි FM නාලිකා අරවම ඔක්කොම දාලා අපිව කතාව නවත්තලා වෙන එකකට ජොයින් කරනවා. අපි ගිහිල්ලා ස්ටේෂන් එකේ හිටියොත් එහෙම මං ගාව මිනිස්සෙක් ඉන්නවනේ අපි දෙන්න කතා කරන්නේ අපි දෙන්න ටීවී එක බලනවා එතන තියෙන. මේ විදිහට අපි මිනිස්සයා එකිනෙකට සම්බන්ධ වීම අයින් කළා මේ ලෝකෙම කරලා තියෙන අපේ රටේ විතරනේ ලෝකෙම සිද්ධ වෙන දේ. අපි එකිනෙකාට වේගෙන් එළියට සම්බන්ධ වෙන ගතිය සමාජයේ එන්න වැඩි වෙනවා. ඒක නිසා දැන් අපේ තිබිච්ච අර කිට්ටුවන්ත බව කිට්ටු වෙනවා ටික ටික තාක්ෂණික මෙවලම් එක්ක. අපි මිනිස්සු හැටියට කිට්ටු වෙන ගතිය දැන් එන්න අඩු වෙනවා. ඔව්. දැන් ඊළඟට අපේ මහත්තයා යාළුවොත් එක්ක බොණ්ඩ පුරුදුලා ගෙදර ඉන්නේ මහරෑ වෙලා. ඒ වගේ ප්‍රශ්න. අපේ නෝනා දැන් උයන්නේ හැම දෙයක්ම කඩෙන් ගේනවා. දැන් ගොඩක් අපිට මේ ලයිෆ් ස්ටයිල් එකේ තියෙන ප්‍රශ්නේ තමයි take it easy. yes take it easy. ඒකට අවශ්‍ය කඩවල් ඔක්කොම මේ හන්දි ගානේ දාලා තියෙන්නේ. ඉදියාප්ප අරව මේවා කොත්තු රොටි අරව මේවා පට ගාලා දාලා දෙනවා. අපිටක් ගාලා ගියා කෑවා ඉඳලා. මොකද උයනවා කියන එකේ සංස්කෘතියක් තිබුණා අපිට.
මොකද ගෙදර උයනකොට අපේ සාමූහික කට්ටිය තිබුණා. කෙනෙක් පොල් ගාලා දුන්නා. තව කෙනෙක්. ඒතකොට මේ ගෙදර ඇත්තටම සබෙන්දියාවේ කොටස් වුණා. ගෙදර ගෙරිපිට උයනවා කියන්නේ සබෙන්දියාවේ තියෙන්නේ. පිටින් ගෙනහල්ලා කනකොට ඒකේ සබෙන්දියාව නැහැ. දැන් උදාහරණයක් ගත්තොත් අපි දැන් වෙසක් කූඩු අද කඩෙන් ගන්නවා. ඔව්. නමුත් වෙසක් කූඩු අපි හැදුවේ සබෙන්දියාවේ කෑලිනේ. දැන් අපේ ගමේ කොල්ලෝ ටික එකතු වෙලා උණ්ඩ පඳුරු හොයන්න ගිහිල්ලා මේවා ගහනකොට අපි අතර සාමූහිකත්වය ඇති වෙනවා. දැන් අද වෙසක් කූඩුවක් කඩෙන් ගියා පත්තු කරා එක එකාට අඳුරන්නේ රේමස්. සරුංගල් ඕන තරම් කඩෙන් ගේනවා. ඉතින් ඒ නිසා අද ළමයි ඒවෙන් සියල්ල අයින් වෙලා තියෙනවා. මම හිතනවා මෙන්න මේවා තමයි තියෙන ලොකුම ප්‍රශ්න. ඉතින් මම හිතනවා ඕව ටික තමයි අපිට දැන් මුහුණ දෙන්න තියෙන ප්‍රශ්න. හොඳයි. දැන් ඔය ගැටලු ටික අපි හඳුනාගත්තා. ඊට පස්සේ මේවට කොහොමද ප්‍රතිචාර දක්වන්නේ? සහ දැන් දෙමව්පියෝ කියන මේ ගැටලු වලට දරුවෝ දෙන ප්‍රතිචාර මොනවද? ඔවුන්ගේ පිළිතුරු මොනවද? අපි ඒවා ගැන කතා කරන්නට ඕනේ. ඊට මත්තෙන් අපි ගීතයක් අහමු. ගීතයත් වෛද්‍යතුමන්ව තෝරා දුන් එක් ගීතයක්. මම හිතන්නේ මේත් එක්තරා කාලවකවානුවකදී අපි නිරතුරුව අපේ රටේ ඇතිවෙච්ච මේ මහා ආර්ථික විපර්යාසයන් ඒ වගේ දේවල් වල ප්‍රතිඵල පිළිබඳව මනාකොට ලියවුණු සහ ගැයුණු ගීතයක්. ඔබ ඉන්නේ සංහිඳ කතාබහේ. කොළොම් තොටට ගොඩ බැස්සේ අමන කමයි ඒ වෙනුවට කොළොම් තොටින් නැග්ගා අපේ රටේ මනුස්සකම කොළොම් තොටට ගොඩ බැස්සේ අමන කමයි ඒ වෙනුවට ඔබ කඳුරට ගුවන්විදුලිය සමගයි රැඳී සිටින්නේ සිකුරාදා සංහිඳ. සිකුරාදා සංහිඳේ අද අපේ කතාබහ දරුවන් සහ දෙමාපියන් අතරේ තිබෙන සබඳතාව. එය බිඳ වැටීමෙන් අපි මුහුණ පා සිටින ගැටලු. ඒ යලි කොහොමද අපි එහෙමනම් මේවට යොදාගත යුතු විසඳුම්. මේ පිළිබඳව අද අපිත් සමග කතා කරන්නේ අපේ මැදිරියේ සංහිඳට සහභාගීව සිටින්නේ උපදේශනීය සහ මනෝවිද්‍යාව පිළිබඳ උපදේශක. ඒ වගේම මහනුවර මහරෝහලේ වෛද්‍ය චමින්ද වීරසිරිවර්ධන මහත්මයා. ගීතේ ප්‍රචාර වෙන අතරතුරේදී දුරකථන ඇමතුමක් ලැබුණා. වෛද්‍යතුමනි මේ එතුමා සඳහන් කරන්නේ
මේ කතාව නම් කියන්නේ මටමයි වගේ කියලා හිතනවා කියලා. මම හිතන්නේ මේක තමයි බහුතරයක් හැම කෙනෙකුටම දැනෙන්නට ඕන දේ. මොකද අපි බොහෝ දෙනෙක්ව මේ කියන ගැටලු අර්බුදවල කොටස්කරුවෝ වෙලා ඉන්න නිසා. ඔබතුමා දැන් කිව්වා දෙමාපියන් නගන මැසෙවිලි. මේවට දරුවෝ දක්වන්නේ මොන වගේ ප්‍රතිචාරද? ඔවුන් කියන්නේ මොනවද මේවට පිළිතුරු හැටියට? මම හිතනවා දැන් අපි මුලින් කතා කළ යුතුයි දැන් මේ ගැටලු විසඳා ගැනීම සඳහා දෙමව්පියෝ විසින්මත්